සේරෝ එලයිට් එකෙක් ඉන්නවා බං. අපේ පිටේ? අපේ පැත්තේ. ඔව් ඔව්. Hey guys, ඔන්න ඉතින් ඔයාලා අද සාදරයෙන් පිළිගන්නවා Sir Dragon Striker YT YouTube channel එකට. ඔන්න ඉතින් අද තිනුව YT නෑ. ඒ වෙනකොට තව ප්‍රෝ කෙනෙක් ගෙන්න ගත්තා දනුව YT කියලා. ඒ ඉතින් අපේ අයියෝ මම නම් ප්‍රෝ නෙමෙයි ඈ. ආ. මම ප්‍රෝ නෙමෙයි. පොඩ්ඩක් ඉන්න යාළුවනේ මුගේ මේ ඇකවුන්ට් එක මේ පේනවනේ. ප්‍රෝ කෙනෙක් ඈ. මේ අද වෙපන් මාස්ටර් එක තමයි ගහන්න යන්නේ. මේ හොට් සෝන් එකක් දාලා බලමුද? ආ හා. ඉඳපන් මාත් ගන්න ඉන්ට්‍රෝ. ආ. හොට් සෝන් එකක් තමයි ගහන්න හිතන් ඉන්නේ. දැන් මොකක් වෙයිද දන්නේ නෑ. කලින් හොට් සෝන් දැම්ම යාළුවනේ එකක්වත් ඒ ගයිස් ඉතින් ඔන්න ඔයගොල්ලෝ අද ඇවිල්ලා තියෙනවා SL දනුව YT YouTube channel එකට. අද SL Dragon Strike YT. Hello hello. ඉතින් මොන හරි කිව්වා. Hello hello. අපි යන් හොට් සෝන් එකක් ගහමුනේ. ඔව් හොට් සෝන් එක දා. මේ පේනවනේ යාළුවනේ මගේ රෑන්කුයි. මුගේ රෑන්කුයි. පේනවනේ වෙනස. නයිස් පුතා නයිස්. ඕ ඕ ඕ. 5 minutes later. ආ මැච් එකට ගියා බං. ඔව්. ඔන්න යාළුවනේ මැච් එකක් හම්බුණා. මේක නම් එච්චර වෙලා ගියේ නෑ. විනාඩි 2ක් වගේ ගිහින් තින්නේ. අඩෝ ෂි. දනුවා. ඔව් ඔව් ඇහෙනවද? ඇහෙනවා පොඩ්ඩක් ඉන්න. අයියෝ. මාව ගියා බං. මැච් එකේ? ඔව් බං. මේ ඉන්නේ? ඔයි. ද බං. ආ හරිනේ. ඒ මේ මොකද්ද මේ ගන් එක? ගන් එක තෝරපන්. ආ හා මහත්තයෝ මේ. ගන් තෝරන්නවත් උන්නේ නෑ ගන් එක. නටන්න එපා. අඩෝ දැන් ෂොට්. ඒ මේ මගුලක් ආවා මගුල් ගන් එක. ඒ අපිට සෙට් උනේ ප්‍රෝලා ටිකක් බං. ඔව් බං. එකෙක් ඉවරයි. මමත් එකෙක්ට ගහලා ආවේ දැන්. තව එකෙක් ඉවරයි. එකෙක් ඉවරයි. මේ දනුවෝ IT දනුවෝ. ඔව් ඔව්. උඹ ගහනේ උඹේ මැච් එකේ කියන ඒවා මට ඇහෙනවනේ බං. ගේම් එකේ සවුන්ඩ් එක අඩු කරන්න ඕන. ඔව්, බං පොඩ්ඩක් අඩු කරන්න. මේ පාර නම් ප්‍රෝලා ටිකක් යාළුවනේ සෙට් වෙලා තින්නේ. එළිය. යා යා. ඒ ගාම නෑ මේක නම්. මේක ගහන කොහොම හරි දැන් මේ කීවෙනි මැච් එකද? බුදු අම්මෝ. එළිය. ඒ ප්‍රෝලා ටිකක් බං මුන් මේ අර මොනවෙන්ද ඒ ගහපන්. මට නෝවත් නෑ, නෝවව අරගෙන ඒකෙන් මං මේ සේරෝගෙන් ගහන්නේ. ඒක තමයි මට සේරෝ නැති උනේ. අඩෝ උඹ ගන්න දිනේ සොරි ඈ. නෑ නෑ අවුලක් නෑ. මේ තව සේරෝ එලයිට් එකෙක් ඉන්නවා බං. අපේ පිළේ? අපේ පැත්තේ. ඔව් ඔව්. ඔව් ඔව් මේ සේරෝලු මේ නෝවා. ආ ඔව් ඔව්. බලන්න නෝවා ඉන්දියන මේ වෙනකොට ගහලානේ. මං ඊතන්ව ගත්තා. ආ හා. අපේ නයිස්. Enemy spotted. ඉවරයි. Enemy there. මේ මුන් ගහනවා බං කැතම විදියට. ඇයි කනවද? අම්මට සිරි. බැරි. ඒ මේ පොඩ්ඩ ඉඳපන්. අයියෝ පරාලා එන වෙලා තින්නේ යාළුවනේ මේ එහා පිළේ වුණා. මේ පේනවනේ අපේ දනුව බයිනෝ. ආ හරිනේ. බලන්න. අයියෝ බං. ඇයි කිල් එකද සොරි. බලන්න. නෑ නෑ. මට ඉස්සරහට එන උන්ට මං ගහනවා. බලන්න. Reloading. මගේ පස්සේ එකෙක් එල්ලෙව්වා බං.. මෙතන හැංගි මුත්තු හැංගියෝ කරන්න ආවා. කොහොම? ඔය ගිහිල්ලා නම් කන්න ඕන හැබැයි. හරි හරි උටත් ගැහුවා. ගැහුවද? ඔව්. ඉඳපන් ගල් දෙයක් ගන්න. කොහොම මෙතෙන් තිබ්බ ගන්න එක? ඔව් මට උඹ පෙන්නන්න. හරි හලෝ. මේ කවුද මේ අපේ පොයින්ට් එක කැප්චර් කරන්න ආවේ? යනවා යන්න. හරි හරි. හැංගි මුත්තු හැංගියෝ කරන්න ගත්තා. යාළුවනේ ඔයගොල්ලන්ට පේනවනේ මුන් හැංගි මුත්තු හැංගියෝ කරනවා. ඒ හෙල්ත් එක නෑ, හෙල්ත් එක නෑ, හෙල්ත් එක නෑ මහත්තයෝ, හෙල්ත් එක නෑ. හරි. උඹට ගැහුවද? හරි හරි කෑවේ නෑ තාම පණ පිටින් ඉන්නවා. මාත් පණ පිටින් තාම. ඒ කිල් නම් මේ සැරේ දාන්න වෙන්නේ නෑ බං, ලැග් වෙන. ඒ FPS කීයේ? අනේ මන් කොහෙද පෙන්නන්නේ? මට පෙන්නන්නෙත් නෑ බං. යට යට යට. යට පෙන්නන්නේ. ආ එහෙනම් ඔබ හදලා. ආ 62 බං. 59 61 ඒත් නෑ ලැග් වෙනවා. ඊට එහා පැත්තේ තියෙන පින් එක කීයේ? ආ පින් එක යනවා 50 ගානට. ඉතින් එහෙනම් හොඳ හරිනේ බං, හොඳයි. බෑ ලැග් වෙනවා මේ ගැස්සෙනවා වගේ නිකන්. හරි හරි ඒ හැටි ගැස්සෙනවා මාව. පේනවනේ යාළුවනේ අපි මේ දනුවා YT එක පළවෙනි වතාවට මැච් එකක් ගහන්නේ. මේ මැච් එකේම මුගේ ඔක්කොම ලැග්. නෑ බං රෙකෝඩ් කරන හින්දා වෙන්නේ නැති අවුල තියෙ ටිකක්. ආ ඔව්. දනුවා YT ගේ චැනල් එකෙන් මේ රෙකෝඩ් එක වැටේ යාළුවනේ. ඔයගොල්ලෝ ඒකටත් ගිහින් බලන්න. නම තියෙන්නේ SL Danuwa YT කියලා නේද? Enemy here. ඔව් ඔව්. Enemy spotted. එක ඉවරයි. දෙකක් ඉවරයි. හරි. ඇස් දෙක කනා පිට තියලා බලන් රීලෝඩ් කරන්න මූ. අයියෝ. බලන් ඒක හැපි බර්ත්ඩේ එකට ගෙනාවේ. මෙන්න මෙයා කුකුරනවා. හරි හරි හරි. කවුද පුපුරන්නේ? දනුවා? අපේ නංගි බං. ආ. මං බැලුවා කවුද පුපුරන්නේ කියලා. Enemy hit. Enemies nearby. ඉතින් මට ඇවිල්ලා ගහලා ගියා ගියා. ෂී. ආ එකෙක් ඉවරයි. දෙන්නෙක් ඉවරයි. ආ දැන් නම් ටිකක් හරි ගියා බං. අයියෝ. ඒ මේ ඈ? ඒ තිනු IT කියපු දේ තමයි මට කියන්න වෙන්නේ. ඇයි? උඹ කපලා අයින් කරන ටික මං එහෙමම දානවා ඈ. අනේ Oh, what a loser. ඌ දාලා තියුන්නේ නෑ අවුලක් නෑ. Enemies close by. ආ දෙන්නටම ගැහුවා. නයිස්. ඒත් එක අගිස්සි තියාගෙන ගැහුවේ. අයියෝ ෂී. අයියෝ බං එකෙක්ට ගහද්දි එකෙක් ගහලා ඉවරයි. ඒක නම් මටත් එපා වෙලා තින්ද. තාම කිල් 7යි බං. බලහන් මං කීයද කියලා මං බැලුවා. අම්මට සිරි කිල් 30යි. ලෝල්. ඒ තමයි උඹ තමයි ගහලා තියෙන්නේ. ඔව් මං දැන් බැලුවේ. දැන් කියන්නේ දැන් එකපාරකුත් බැලුවා. බලයන්. Taking fire. හේ. අයියෝ යාළුවනේ බලන්න මම ජාත්‍යන්තර කැරක්ටර් එකෙක් ඒ මුන් මිරිකන බං දාගෙන. ඉතින් බං මාත් UMP කරගෙන යනවා. එපා. කපනවද? Wipe 'em out like ඇයි? sewer rats. කැමති නම් ගහන් ඉතින් මට කරන්න දෙයක් නෑ. ගත්තා අහහ. බං. ගත්තා බං. මාත් ගන් එක පොඩ්ඩක් මාරු ගන්න කියලා. Enemies nearby. මං කවුද ගන්නවා මගේ UMP එක වෙනස් කරේ? අනේ මං ගත්ත පාන් ගෙඩ්ඩ. Taking hits. මොකද්ද බං ඒ? Wipe 'em out like පාන් ගෙඩ්ඩ, පාන් ගෙඩ්ඩ. sewer rats. ඒ මේ මං ගාවට ආරෙන් මං අලුත් ෂොට් ගන් එක දෙන්න උඹට. උඹ ළඟ තියෙන එකද? ඔව් අලුත් ෂොට් ගන් එක ගත්තම ලෙවල් 25 මගේ දැන්. කො බං උඹ? ආ. කමින් ආ. ඉඳපන් මට මැරෙන්න වෙන එකපාරක් ඉඳපන්. මොකද කරන්නද? ඉඳපන් මං ගිහින් මැරලා එන්නම්. මැරිලා ඇවිල්ලා මාව මරපන් යකෝ. Enemy hit. මාව මරපන්. Taking fire. මරපන්. මාවනේ බං මැරුවේ. මරපන් මරපන්. එපා එපා උඹ ගහන්. මට මේක හොඳයි. ආ ආ වරේ. ඕ. වරෙන් දෙ. මේ මං මං ගාවට හරි. මං එකෙක් එක්ක වලි එක බං. ආ ඉන්නෝ මං එනවා. මිතුරේ මං ආවා. ඒ කෝ බං කොහොමද මේක දෙන්නේ? අම්මට සිඩි ඕක එපා. ඇයි? ආපහු මට ඕකෙන් ගහන්න බෑ. ෂුවර්ද? ඔව් මං මට මහා එපාම කරපු ගන්නකෝ. අලුතෙන් බං ආවේ? ඒක තමයි මේ අර තිනුව එක්ක මේ මේ මොකද්ද වෙපන් මාස්ටර් එකක් ගහද්දි මේ ඕකෙන් ගහන්න ගියා අපෝ මට තිත්ත වුණා ඒක. කුණු හarpත් කියනවා. මේ යකෝ මේක මුන් අල්ලලානේ. ඒ ඔව් බං අපි තාම 231. ඒ නෝවා දාපන්කෝ බං මේක. රිත්. මේ අපේ නෝහා කාරයා ගේම් වලක් කරනවද මන්ද? අම්මට සිරි. දින්නද බං? ඔව් ඔව්. 238න් දිනලා තියෙන්නේ. අයි. අරන් එන්න වෙලාවක් ගිහිල්ලා. ඔව්. අම්මට සිරි යාළුවනේ MVP. කවුද ඒ දැම්මේ? කවුද මේ අකා අම්මට සිරි. එහා පිළි එකෙක් දාන්න මට. හොඳයි. හරි ඔයගොල්ලෝ ඒ කවුද බං මේ සද්ද වැඩි? කාගේද? දන්නේ නෑ. මං නම් අඩු කරලා තියෙන්නේ උඹ විතරයි කන මේ කන මේ වෙලා ගියා බං. ඔන්න ඉතින් ජාත්‍යන්තර ලෙස මැච් එකක් දින්නා. නෝවාගෙනුත් නෙමෙයි ගැහුවේ මේ පාර. ඉතින් වීඩියෝ එකට කැමති නම් ලයික් කරන්න, චැනල් එකට අලුත් කෙනෙක් ඉන්නවා නම් සබ්ස්ක්‍රයිබ් කරලා එකතු වෙන්න. අපේ දනුවා IT channel එක පැත්තට ගිහින් ඒ පැත්තට සබ්ස්ක්‍රයිබ් කරන්න. ඉතින් අදට වීඩියෝ එක ඉවරයි. අපි ගිහින් එන්නම්. Goodbye. Okay, let's go.